අරි උතේ පාඩමේ ඊළඟ මාතෘකාවට යමු අපි. දැන් පාඩම ඉවරෙන්නත් ළඟයි. මොකද්ද ඊළඟ මාතෘකාව කියන්න බලන්න. ලවණතාවය අනුව ජලය වර්ග කිරීම. ලවණතාවය අනුව ජලය වර්ග කිරීම. ලවණතාවය අනුව ජලය වර්ග කිරීම. ලවණතාව හරි. සැලිටි. ලවණතාවය අනුව ජලය වර්ග කිරීම. මම මේකේ තියෙන දේට අමතරව වෙන දෙයක් කියන්නම්. මේකේ තියෙන දේ කියන්න. හරි සමාන ප්‍රමාණයේ භාජන තුනක් ගන්නවා මේකට දානවා බිත්තර තුනක් බිත්තර ගන්න බිත්තර තුනක් ගන්න තේරුණා එතකොට මේකේ ඔන්න බිත්තරේ මෙහෙමනේ මේකෙත් මෙහෙම මේකෙත් මෙහෙම මේකට ලුණු චුට්ටක් දාලා දිය ගන්න බිත්තරේ තරමක් එසවිලා තියෙනවා ඊළඟ මේකට ටිකක් ලුණු වැඩියෙන් දාන්න වැඩියෙන් දැම්මම ලුණු මොකද වෙන්නේ පුතේ මේ වැඩියෙන් දාපු එකේ බිත්තරේ ජලය මතුවෙලා පාවෙනවා ඒකට හේතුව මෙයාගේ ඝනත්වය අඩුයි මෙයාගේ ඝනත්වය තරමක් වැඩි මෙයාගේ ඝනත්වය මෙහෙයි හොඳටම හොඳටම නේ හොඳටම වැඩි වගේ තමයි. අන්න හරි. ඔය නැවුල තියෙන ෆිල්ම් ෂෝල්ඩර් එකව කියලා එකක් තියෙනවා. පස්සේ ඔයලා බලන්නේ. හරිද? මේ දල වශයෙන් සල්කදයිගේ මේ ඝනත්වය අඩු වෙක්කේන මොන දිය විදියටද? මිරි දිය විදියට. මෙයා කර දිය විදියට ගත්තා. ඒකේ මෙයා කියුල් දිය අතරහත තත්ත්වයේ දින එකිනෙක විදියට ගන්න පුළුවන්. මේ ලවණතාවය අනුව ජලය බෙදන්න පුළුවන් ප්‍රධාන ආකාර තුනයි. මිරි දිය වැඩිමෙක් කෙනා කවුද? කරදිය. මේ අතරමැද එක්කෙනා කවුද? කියුල් දිය. ඔයගොල්ලෝ දන්නව සාමාන්‍ය වැඩිද? මිරිදිය එහෙම කියන දැන් තමයි ඇල දොල ගංගා ලිංගවල එහෙම තියෙන මිරිදිය. සාගර මුහුදු වගේ වේ පුතේ තියෙන මොනවද? කරදිය. එතකොට මේ දෙකටම අතරමැද තත්ත්වය තියෙන්නේ මොනවද? සාමාන්‍ය කියුල් දිය තියෙන්නේ. ගම්මෝය අපි එකකින් කතා කරමු. ගම්මෝය කලපු වගේ දේවල් වල තමයි තියෙන්නේ. ඇලදොල ගංගා ආදියේ ජලය ඇලදොල ගංගා ආදියේ ජලය සාගර ජලය හා සාගර ජලය කියලා කිව්වයි දන්නවද ශ්‍රී ලංකාව වටේට තියෙන මුහුදක් නෙමෙයි සාගරයක් නේ මොන සාගරයක්ද දන්නේ සාගර ජලය සැසඳූ විට සාගර ජලය පානය කිරීමට පානය කිරීමට පානය කරනවා කියන්නේ මොකද්ද පුතේ බොනවා පානය කිරීමට සිටීමටවත් නොහැක නෑ මං කිව්වේ ඇලදොලත් එක්ක බලද්දි සාගර ජලය බෑ කියලා නේ කිව්වේ නේද
සිතීමටවත් නොහැක. කලපු ආදී පවතින ජලයද කලපු ඒකටමයි මම වෙනස් කරන්න කියනවා කලපු ආදී පවතින ජලයද මං කියන්නේ කලපු ආදී පවතින ජලයද වෙනස්ම රසයක් දරයි රසයක් දරයි මෙයට හේතුව විවිධ ද්‍රව්‍ය ජලයේ දියවී පැවතීමයි විවිධ ද්‍රව්‍ය ජලයේ දියවී පැවතීමයි ජලයේ පැවතීමයි පුතේ වෙන පාටකින් අලුත් රූලකට යා ආ විනාඩියක් දෙන්න කමන්නෑ පුතේ කමන්නෑ මම මේ ප්‍රශ්නයක් වගේ ලියන්නේ උත්තරේ වෙන පාටකින් ලියන්න ඕන ලියලා කොටු කරන්නත් ඕන කැමැත්තක් ගන්න එහෙම ප්‍රශ්නයක් නැහැ හරි ඔන්න පුතේ අරුවක් දාන්න නෑ තරු දාන්න එපා නිකන් ලියන්න මෙන්න රූලක් ඕ ලවණතාවයේ අනුකමක්ද කමන්නේ ලවණතාවයේ අනුකමක්ද හරිද උත්තරේ ලියමුද වෙන පාටකින් මේ කොටු කරන්න ඕනේ ඈ ආ ඉතින් ප්‍රශ්නේ මම දුන්නේ උත්තර නෑ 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 එහෙම දෙන්නේ නෑ කැමැත්තක් කරන්න උත්තරේ විතරක් කොටු කරන්නත් පුළුවන් කැමැත්තක් හරි ඔන්න මෙහෙම ලියන්න ආ කැමැත්ත ඒකක පරිමාවක දියවී ඇති ඒකක පරිමාවක දියවී ඇති ලවණ ප්‍රමාණය ලවණ ප්‍රමාණය එම ජලයේ ලවණතාවය ලෙස හැඳින්වේ ලවණතාවය ලෙස හැඳින්වේ හරි ඒක මේ කොටු කරගන්න නැලි වෙලස්ස කොටු කරන්න නැයි ආගෙන හිටියේ නැද්ද Thank you.
හරිද? හා. කතා නවත්තන්න ඕනේ. ලියමු. අලුත් ඡේදයකට ගිහිල්ලා. ලවණතාවය පදනම් කරගෙන ජලය ප්‍රධාන කොටස් තුනකට කමන්න කැමැත්ත ප්‍රධාන කොටස් තුනකට බෙදා වෙන් කළ හැක. වෙන පාටකට යන්න. වෙන පාටකට යන් කියලා කිව්වේ තිද්ද දාලියම් කියන කමාන්ඩ් එකට කරන්න පුතේ. කියන කමාන්ඩ් එකට කරන්න. වෙන පාටකින් තිද්දද. පළවෙනි තිද්ද මිරිදිය කිව්ල්දිය කරදිය. හරි හරි පුතේ ඉංග්‍රීසි වචනේ තව පොඩ්ඩක් ඉස්සරහින් ලියමුකෝ. බලන්නකෝ මොකද්ද මේ මිරිදියට ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා බලන්න පොඩ්ඩක්. ෆ්‍රෙෂ් වෝටර්. හරි ඊළඟට කිවුල් දියට මොකද්ද කියන්නේ බලන්න. බ්‍රැකිෂ් වෝටර් මොකද්ද කියන්නේ. බ්‍රැකිෂ් වෝටර්. ඊළඟට කරදියට මොකද්ද කියන්නේ. මරයින් වෝටර් මොකද්ද කියන්නේ. මරයින් වෝටර්. ඉංග්‍රීසි අදලියම කමන්නේ නෑ නේද ආකයන්නේ. ඒක අදලියම ඉස්සරහින් අදාළයකට අදාළයක ලියන්න. හරිද? ලියන්න ලස්සනට ලියන්න. හරිද? ලීලි ඉවරයි නේද? තාම ඔතන තියෙනවා පොඩි කොටු කරපු දෙයක් බලන්න මොකද්ද තියෙන්නේ කියලා. ආ ඒක තියෙන්නේ මොකද්ද කියලා බලන්න. හරි නෑ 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 ලුණු ලේවා තුලදී මුනිදිය කරදී එක නෙමෙයි.
ලුණු ලේවාතුලදී මෝදු ජලයේ වාෂ්පී භවණය කර ලුණු හැවත් අන්න මතක තියාගන්න වචනේ ඒකේ විද්‍යාත්මක නාමය මොකද ලුණු වල සෝඩියම් ක්ලෝරයිඩ් නිපදවයි ඊගාන ප්‍රශ්නෙට එන්න පුළුවන් ලුණු වල විද්‍යාත්මක නාමය මොකද්ද පුතේ සෝඩියම් ක්ලෝරයිඩ් ඒකම ලුණු නිස්සාරණය කරගන්නේ තැන් වලට සෝල් ටර්ම්ස් කියලා කියන්නේ ඉංග්‍රීසි වලින් එහෙම නැත්නම් ලුණු ලේවායන් කියලා කියන ලංකාවේ කොහෙද පුතේ ලුණු ලේවායන් තියෙන්නේ අපුත්තලම හම්බන්තොට නීලාවැලි අලිමංකඩ ඒ වගේ තැන්වල වෙන පාටකින් මේක ලීලා කොටු කරමු ටක් ගාලා ඔව් හොඳයි හරිද හරි හරි පොඩි ඇක්ටිවිටි එකක් තියෙන්නේ බලන්න ඔතන මිරිදිය ගැන විස්තරයක් තියෙනවා පුතේ මිරිදිය ගැන විස්තරයක් තියෙනවා බලන්න ලිම් පොකුණු ගංගා ඇලදොලහ දියලි ආදී ඇති ජලය මිරිදිය ලෙස හැඳින්වෙන්නේ නැත්තනේ ඒව ඇතින ජලයට කියන්නේ මොනවද මිරිදිය කියලා හරි එතකොට
මේවා දියවිලා තියෙන ලවණ ප්‍රමාණය ඉතාමත් මොකයිද පුතේ අඩුයි ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් ඒවා ලවණ නැහැ කියලා තියෙනවා ඉතාමත් සුළු ප්‍රමාණයක් තියෙනවා ඕගොල්ලෝගේ ලිඳක තියෙන වතුර වල උනා ඉතාමත් සුළු ප්‍රමාණයක් තියෙනවා ඉතාමත් සුළු ප්‍රමාණයක් තියෙන ඒවට කියන්නේ මොන ජලය කියලාද පුතේ මිරිදිය කියලා කියනවා තේරුණාද ඒවට කියන්නේ මිරිදිය කියලා හරි ලස්සන්ට අනුමාත්‍රකාවක් මිරිදිය කියලා ලියලා ඔය විස්තරේ මොකද කරන්නේ දැන් ලියමු දැන් ලියමු දැන් ලියමු මිරිදිය කියලා ලිව්වා විස්තරේ ලිව්වා ඔව් පාට පෑන එක හැබැයි මෙහෙමයි ඕගොල්ලෝ ගංගක රූපයක් අලවන්න ඉඩ තියන්න ඕනේ ඊට පස්සේ ලියලා ඉග්මන්ට ලියමු ඉග්මන්ට ඔව් ලියන්න ඉක්මනට මිරිදිය කියන එක නෑ එපා පොඩේ හරි පුතේ බලන්න ඊළඟට තියෙනවා කරදිය කියන එක කරදිය කියලා කියන්නේ කරදිය ලෙස සලකන්නේ මුහුදු හා සාගරවල ඇති ජලයයි කරදියේ දී ඇති ලවණ ප්‍රමාණය අධිකය පුතේ ඉස්සෙල්ල කවුරු හරි මගෙන් අහුව මුහුද කියන්නේ මොකද්ද සාගරය කියන්නේ මොකද්ද කියලා භූගෝලයේ ඉගෙන ගනි භූගෝලයේ ඉගෙන ගනි සාගර ලෝකේ තියෙන්නේ කීයයිද පහයි සාගරය කියලා කියන්නේ ඉතා විශාල ලවණ සහිත ප්‍රදේශය ලවණ ජලයේ සහිත ප්‍රදේශය මේ සාගරයක් මුහුදක් කියලා කියන්නේ කුඩා ලවණ ජලයේ සහිත ප්‍රදේශයක් මුහුදු තියෙනවා ඕ මේකට අපිට ලොකු උනාට මුහුද සාගරත් එක්ක බලද්දී පොඩි කහ මුහුද කළු මුහුද රතු මුහුද ඒරිල් මුහුද ඔය වගේ මුහුදු වර්ග ගොඩාක් තියෙනවා තේරුණාද හරි එතකොට සාගර බලන්න ඒව භූගෝලයේ භූගෝලීය විෂයට අදාළ දෙයක් නේ පුතේ ඒක හොඳට අධ්‍යයනය කරන්න ඒව ගිහිල්ලා අන්තර්ජාලය ආධාරයෙන් හරි සාගර නම් පහයි තියෙන්නේ හරි ටග්ගාලා ලිව්වා මුහුදක මුහුදු වෙරළක රූපයක් සාගරයක රූපයක් අදමණ ඉඳ තියන හරි ඔව් ලියන්න කියලා තමයි කිව්වේ ඉතින් කියලා දෙන එක අහලා හිටියේ නැද්ද කරදිය තමයි කියලා දුන්නේ ඉතින් ඕගොල්ලෝගේ වෙලා තියෙන පුතේ මේ ඒක ලියලවන්නම් එහෙනම් මෝදක් කර සාගරයක දාලවන්න ඉඳ දිනා ඊළඟට කිවුල් දිය බලන්නකෝ කලපුල ඇති ජලයේ කිවුල් ජලයේ ලෙස හැඳින්වේ මේවායේ දිවේති ලවණ ප්‍රමාණය කරදිය තරම් නොවනද මිරිදියට වඩා වැඩිය පොඩ්ඩක් බලන්න මම ඒක කියලා දෙන්න කොයි වගේ තැනක්ද කියලා ඕගොල්ලෝ දන්නේ නැතුව ඇතිනේ භූගෝලේ ට්‍රයි කරගෙන නැති ගඟක්
Mudah itu betulnya istana. Mana kata kalangan ya? Nah, itu nanti kalau paling yang value beno. Kalangan ini value yang memang trikona kara ini itu beno. Ini delta kia lagi ani. Mana? Mee godabi mau mee sahagre, oh mudah me. Mana mee kerja sama ibu teh kian muka kia lagi ani. Gang moya kia lagi ani. Oke pasti ani mee kebalangan. Tarangiat me, hari? Tapi dia ini mau kekan me, hari? Gang mo, mungkin ahagan ini negara itu kat, itu kalau tamu udah yang permainan ya kian, kan? Itu pasti ya, sama ikat mungkin kan? Kan? Negar tamu ini gang mo ya kira kira, gang gak mudah tuh, petani istana gang mo, ini trikona akar beri dua pertiga kira delta kira kian, itu kota metana dia ini, karena dia meke dia ini mana dia tuh, mir dia, mir dia ke kalwa mana? Hadir dia tuh tamu ya kian ini, kiul dia, kalau apa? Kalau pun agak mesti, ekah kali kali, warga sami adik adi nak kali, mudah teka samband elati, Gangga awal ni mana bilah mekat elaparawa, dula parawa mekat samband, tapi making ni jalan parawa dulu na, mekat goda bima mana me. Dan tani kara, me jalan ekor tu se godobi me mude mona velati ni bute, bim velati. Aye wahina, west side una, me kamu kadoin? Me, mude tte kamu kadoin ni bute? Ekatu. Mona ati hema dan kalapu, me kamu kalapu, mada kalapu, mada kalapu, langka presiden me, kena ni ne kalapu. Eka gamu ya. Tiada ni, hari, bukan urusan kita, rasuah urusan. Tiada na, waktu na dia ni muka tu kalau boleh di jalan, kiri jalan ni sendiri ni, mewah dia biaya di lawan permainan, kerana dia dalam nama ada, miri dia terbaca beri. Last time liam ni, liam, airu pun sama hebat bodoh, ayakan nama orang ni. Me, kalau boleh English showing kita macam mana? Lagoon, internet ke mana alam nama orang, gamu yang kita kian ni, estuaries. Labanan satu ye, apa itu tiennye muka tu putih. Jitu liar putih ini dapat tak padu ni? Apa adab awas berdekat itu ye, na itu ni ibarat kerum. Hari, oh ini ada dahaya tiye. Nanti alat link yang dia terima neng apa itu ni? Link yang dia terima neng? Eh na, live on putih, besar.